හරි හරි. 25,000 දීමනාවත් අපි පන්සල් වලටත් අනෙකුත් ආගමික මධ්‍යස්ථාන වලට දෙන්න කටයුතු කරමු. ඉක්මනින්ම අපි ඒක චක්‍ර ලේඛනය එවන්නම්. දැනට ඉන්නවා අවතැන් කඳවුරු වල කණ්ඩායම් දෙකක්. එකක් ඉන්නවා නිවස අහිමි වීම නිසා ඉන්නවා. තව කණ්ඩායමක් ඉන්නවා නිවස හිමි නමුත් යන එක සුදුසු නැද්ද කියලා. එතකොට ඒකට රිපෝට් එක ආපුවම තමයි ඒගොල්ලන්ට යන්න පුළුවන්කම තියෙන්නේ නේද? වර්ග දෙකක් අපිට ඉන්නවා එතන නේ. දැන් එතන ගැටලුවක් තියෙනවා. දැන් අපිට මේ වෙනකොට පූර්ණ හානි වෙලා නෑ නිවස. ඔව්. නමුත් NBRO කියනවා අධි අවදානම් ඉවත් විය යුතුයි කියන එක. අන්න එතනදී කියන්නේ ඒගොල්ලෝ මොකද්ද කියන්නේ? මිනිස්සු කියන්නේ අපිටත් අර ගාන ඕනි කියලා. යන්න ඕන කියලා. අපිට එතෙන්ට යවන්න. එතකොට වර්ග දෙකක් නේ. වර්ග දෙකක් නේ. අපි අර 50,000 තීරණය කරන්නේ නිවසක් ඉතුරු වුණාමයි නිවසක් මුළුමනින්ම විනාශ වුණාමයි හානි වීමේ ප්‍රමාණය වෙනස්. ඉතුරු වුණාම සමහර භාණ්ඩ අරම ඉතුරු වෙනවා. හැබැයි මුළුමනින්ම හානි වුණු අය ඒ සියල්ල නැතුව යනවා. එතකොට තමයි අපි 50,000 දෙන්නේ. එතකොට තවත් කණ්ඩායමක් අපිට ඉන්නවා ගෙදර හානි වෙලා නෑ. නමුත් ඒගොල්ලන්ටත් ඒ ප්‍රදේශ වලට යන්න බැරි. ඒතර ඒගොල්ලන්ට අපි වෙනම පැකේජ් එකක් හදන්න ඕනේ දත්ත ප්‍රමාණය බලලා මොකද්ද ඒගොල්ලන්ට දෙන විසඳුම කියලා. නේද? අපි දැනට මේක යෝජනා කරන්න ගේ අහිමි වීම කියන එකේ තියෙන ප්‍රශ්න ගොඩක්. ගේ අහිමි වීම. ගේ ඇතුලේ තියෙන දීපලවල තත්ත්වය. ඊට පස්සේ එයාට නැවත මනස සූදානම් කරගෙන එයාගේ ජීවිතේ පටන් ගන්න. ඒ නිවසක් අහිමි වුණාම අර නිවසේ ප්‍රමාණයෙන් නිවසේ බඩු භාණ්ඩ වලින්ම එයාට තියෙන හානිය මනින්න බෑ. ඒක හානි වීම නිවස නැතිවීම විසින් එයාට කරන හානියක් තියෙනවා. ඒතර ඒවා තක්සේරු වෙන්නේ නෑනේ මුදල් ලෙස. ඒතර මේ 50,000 අපි යෝජනා කරන්නේ ඔක්කොමත් එක්ක. හැබැයි නිවසක් තියෙනවා යන්න සුදුසු නෑ කියන එක නිවස හානි වුණු ගණයට වැටෙන්නේ නෑ. ඒක අපි හරි ඒක අපි අර කලින් ආපු පැකේජ් එකක් තියෙනවා සුදුසු නැත්තැන් වල පදිංචි කරන්න. අන්න ඒක තව ටිකක් වැඩි කරලා දෙන්න ඒක බලන්න. පූර්ණ වශයෙන් නිවස හානි වුණු අයට විතරයි මේ 50,000 දීමනාව හිමිවන්නේ. ඒ ඇයි ඒගොල්ලන්ගේ නිවස මුළුමනින්ම නැතිවීම, ගුඩුව භාණ්ඩ ඔක්කොම නැතිවීම මත තමයි මේ 50,000 තීරණය කරන්නේ. එහෙනම් ඒක අහිමි වුණු අය. එතකොට ඒගොල්ලන්ට දැනට අවතන් කඳවුරේ ඉන්නත් බැරි නම් ඊට පස්සේ ඒගොල්ලන්ට නිවසකට යන්න නිවසකුත් නැත්නම් ඒගොල්ලන්ට අපි රුපියල් 25,000ක මාසික කුලියක් දෙනවා. ඒගොල්ලන්ට ගිහලා ගෙවල් කුලියක් අරන් ඉන්න. ඒ මාසික කුලියට දෙන අයට අපි ජනවාරි පෙබරවාරි වලට 50,000 ගානේ මාසික දීමනාවක් දෙනවා. දැන් මෙතන 50,000 දීමනාව ඒගොල්ලන්ට ලැබෙන්නේ නෑ නේ ගියේ නැති නිසා. එහෙමනම් ඒගොල්ලෝ යන දවසේ කවද්ද එදා ඉඳන් ඒගොල්ලන්ට මාසික රුපියල් 50,000ක දීමනාවක් දෙමු ජීවත් වෙන්න. ඕකනේ අපිට තියෙන්නේ නේද? ඕක තමයි අපි දැන්ට යෝජනා කරලා තියෙන පැකේජ් එක. පුළුවන් තරම් අපි රජයේ ඉඩමකට මේගොල්ලෝ පදිංචි කරමු. රජයේ ඉඩම් නැත්තම් අපි කිව්වා 50,000 දක්වා උපරිමයකට. 50ම නෙවෙයි 50 දක්වා උපරිමයකට අපිට ඉඩමක් මිලදී ගන්න කරන ප්‍රතිපාදන ලබා දෙමු ප්‍රදේශය අනුව. ප්‍රදේශ සාමාන්‍යයෙන් තියෙනවනේ මාකට් වැලියු එකක් තියෙනවනේ නේද? ඒ වටිනාකමට අනුව අපි ඒගොල්ලන්ට ඉඩමක් මිලදී ගන්න මුදලක් ලබා දෙමු. අපිට ඉඩම් හොයන්න බැරි නම් මේ අර පූර්ණ වශයෙන් ගෙවල් හානි වුණු 418 නේද? මේක වෙනස් වෙන්න පුළුවන් කමක් නෑ. දැනට ඉන්න 418ට අපි මේ සම්පූර්ණ එක දෙන්න ඕනකම තියෙනවා. අර්ධ හානි වුණු නිවාස වලට ඒගොල්ලන්ට ඒ නිවාසයට යන්න පුළුවන් නම් ඒවා තක්සේරු කරලා උපරිමයේ 25,000කට වන්දි මුදලක් තීරණය කරන්න පුළුවන්. ඇත්තට අපේ යෝජනාව නම් තියෙන්නේ කැටගරි තුනක් විතර කඩමු කියලා. 10,000, 15, 20, 25 වගේ කැටගරි කීපයක් කඩලා අපි ඒක එවන්නම් ආපහු හදලා එතකොට ඒ කැටගරි එකට අනුව කාට හරි හානිය ප්‍රමාණය අනුව 10ද 15ද කියලා තීරණය කරමු. මේ අපි කිසිසේත්ම ඒගොල්ලන්ගේ ගේ පොඩි මෙච්චර එකක් දෙන එක වැඩි වගේ මනසකට යන්න එපා. මේ අපේ රටේ පුරවැසියන්. ඒගොල්ලන්ට හොඳ ස්ථාවර නිවසක් හදාගෙන සුරක්ෂිත ජීවිතයක් ගත කරන්න ලබා දීම තමයි අපේ වගකීම. ඒ අරමුණෙන් තමයි මේ මූල්‍ය ප්‍රතිපාදන සහ ඒගොල්ලන්ගේ ජීවනෝපාය සකස් කරගන්න තෙක් මාසික දීමනාව ඒගොල්ලෝ අවතන් කඳවුරේ ඉන්නව වෙනුවට රුපියල් 25,000කට කුලියක් අරගෙන ගෙදරකට යන්න. ඒ කියන්නේ අපි ඒ අයට සුරක්ෂිත ජීවිතයක් ලබා දීමේ අරමුණෙන් තමයි මේ වැඩසටහන හදලා තියෙන්නේ. ඉතින් ඔබතුමාලා ගොඩාක් ප්‍රවේශම් වෙන්න ඕන, සැලකිලිමත් වෙන්න ඕන නේද? අපි දන්නවා ඔය ආධාර ඒ වගේ වන්දි මුදල් ලබා දෙනකොට විශාල ගැටලු මතුවෙච්ච ඉතිහාසයක් තියෙන නිසා උපරිම උත්සාහ කරමු සාධාරණව දෙන්න. කොතනකින් හරි අපි මේ පීල්ල පැන්නොත් අපිට ඒක සීමාවක් නෑ කොතනද කෙලවර වෙන්නේ කියලා. ඒ නිසා අපි හරියට යමු කොතැනද හිමිකම තියෙන්නේ කාටද? ඒ හිමිකම තියෙන දෙන්න තමයි අපි සැලසුම හදන්න ඕනකම තියෙන්නේ..